කොහොමද යාළුවනේ? ඉතින් ඔයාලට අද මං අරන් ආවේ Bluetooth speaker එකක් අන්බොක්සින් කරන්න. මේකේ පෙට්ටිය නම් නෑ, මං මේක අන්බොක්සින් කරලා තිබ්බේ කලින්. මේක මං සින්දු අහා හිටියේ, ඉතින් ගානට පාඩු නැති හින්දා වීඩියෝ එකක් අරන් එන්න කියලා මට හිතුණා. ඉතින් වැඩි විස්තර නැතුව අපි යන් වීඩියෝ එකට. මේ තියෙන්නේ ඉතින් මේකේ කන්ට්‍රෝල් පැනල් එක ඔයාලට පේනවා. ඉතින් මේ එනවා ඉතින් පටියක් අපිට දාලා එල්ලගෙන ගිය හැකි ඕන තැනක. මේ තියෙන්නේ ඔන් ඔෆ් බටන් එක. ඉතින් අපි ඔන් කරලා බලමු. ඔයාලා ඉතින් බලනවා ඇති දැන් මේ මොකද්ද මේ අලුතෙන් ඇවිල්ලා තියෙන JBL එක කියලා. ඉතින් මේක JBL වර්ග නෙමෙයි, මම මේ JBL කියන බැජ් එකක් කඩෙන් අරන් අලවලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති JBL කියන බැජ් එක ගැලවුවාම මේකේ තියෙන ලස්සන. හරි ඉතින් අපි දැන් මේකට සින්දුවක් දාලා බලමු කොහොමද සවුන්ඩ් ක්වොලිටි එක, බේස් ක්වොලිටි එහෙම. මේකේ තියෙන RGB light එක ඔයාලට කැමති විදිහකට වෙනස් කරගන්නත් පුළුවන්. මේ තියෙන ඩරස් එකෙන් මම ගත්ත ස්ක්‍රීන්ෂොට් එක. හරි ඉතින් මම දැන් දන්නවා ඔයාලට තියෙන ප්‍රශ්නේ මොකද්ද කියලා. ඉතින් ඔයාලා දැන් හිතනවා ඇති මේක මං කොහෙන්ද ගත්තේ කියලා. මේක ගත්තේ ඩරස් එකෙන්. ගාන තමා 1439යි ඩරස් එකේ තියෙන්නේ. ගෙදරට ගේද්දි නම් 1600ක් 1700ක් විතර වෙයි. ඒ ගානට නම් මේක උඩින්ම වදිනවා. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. මම ගැජට් මල්ලි. ඉතින් මේක ඔයාලටත් ගන්න කැමති නම් මම ඩරස් එකේ ලින්ක් එක දාලා තියන්නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ. ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එකෙන් ගිහින් දැන්ම ඕඩර් එකක් දාගන්න. එහෙනම් මම ගියා.